උගත් බුද්ධිමතුන්ට සුරසැප, අපිට අපාදුක. ජනාධිපති, අගමැති, ඇමැති, ඔය කොයි තනතුරට කවුරුපත් වුණත් ඒ කවුරුවත් සියල්ල දත් අයවත් විශේෂඥ දැනුමැති අයවත් නෙවි. රාජ්‍ය පාලනයේදී විෂය පිළිබඳ විශේෂඥ දැනුම ඇති උගත් බුද්ධිමත් අය පත් කරගන්නේ ඒකයි. පාලන ගැටලුවලදී ඒ අයගේ උපදෙස් විසඳුම් අනුවයි මැති ඇමැතිවරුන්ට තීන්දු තීරණ ගන්න වෙන්නේ. රජයේ ජනප්‍රියත්වය හරි පිරිහීම හරි රැඳී තියෙන්නේ මේ නිලධාරීන්ගේ ක්‍රියාකාරීත්වය මත. අපේ රට නිදහස ලැබූදා පටන් මේ නිලධාරීන් හුඟ දෙනෙක් තීක්ෂණ බුද්ධිය මෙහෙවල තියෙන්නේ රටේ යහපතට නම් නෙවි. බලන්න, සමහර මැති ඇමැතිලා එක්ක එකතු වෙලා කරපු දේවල් නිසා ලාභ ලබන රාජ්‍ය ආයතන අධික ලෙස පාඩු ලබා විකුණන්න වෙලා තියෙන හැටි. වරින් වර මහා බැංකුවේ තිබුණු වංචා දූෂණ කාටත් මතක ඇති. අහු නොවෙන්න රාජ්‍ය දීපල මිල මුදල් හොරකම් කරන විදිය ගැන බුද්ධිමතුන්ගෙන් තමයි සමහර මැති ඇමැතිවරු දැනුවත් වෙන්නේ. ඉතින් දෙගොල්ලම නීතියෙන් බේරිලා එයාලට සුරසැප, අපිට අපාදුක. දැන් වෙලා තියෙන්නේ ඒකනේ.